Hello guys, ඔන්න අපි තවත් අලුත් vlog එකක් අරන් ආවා. අද අපි යන්නේ ලංකාවේ පළවෙනි තේ පැලේ හිටවලා තියෙන ලෝල්කන්දරේ. ඉතින් දිගටම වීඩියෝ එක බලන්න. ඔයාලා කැන්ඩි වලින් ආවොත් ගලහ දෙල්තොට හරහා හේවැහැට පාරේ කිලෝමීටර් 30ක් විතර ආවම ලෝල්කන්දරට එන්න පුළුවන්. ඒ වගේම හඟුරන්ගෙත රිකිල්ලගස්කඩ හරහා කිලෝමීටර් 44ක් වගේ ආවම ලෝල්කන්දරට එන්න පුළුවන්.